තමයි කවි ෆැෂන් එකෙන්. ඔන්න ඔයාලට කිව්වා වගේ මම ගවුමේ ඔයගොල්ලන්ට ඩ්‍රෙස් කරන්න පුළුවන් විදිහට, ඒ කියන්නේ දුර පළාත් වල අයටත් අඳින්න පුළුවන් විදිහට ඔන්න කෝට් එක ඇඳලම ඔයගොල්ලන්ට මම ඉතින් ඉන්න සාම්පල් එක ඩමි එක වගේ. ඉතින් ඔන්න ඇඳලා ඔයාලට මම වීඩියෝස් උත් අප්ලෝඩ් කරලා තියෙන්නේ කෝට් එක එක්ක ඇඳහම කොයි වගේද කියලා. ඉතින් මේ වගේ ලස්සන ගවුමක් ඔයගොල්ලන්ට රෙදි අරගෙන වුණත් මහන්න බැහැ. ඇත්තටම මොකද දැන් කාලේ රෙදි අරගෙන ඔයගොල්ලෝ මහන්න ගියොත් මැහුම් කුලිය වුණත් ගණන්. ඉතින් මේ වගේ අඩුවකට ඔයගොල්ලන්ට දෙනකොට ඔයගොල්ලෝ අරගන්න. දැන් මම මේකේ ඔයාලට කියන්නම් ප්‍රයිස් කොහොමද කියලා. ඊට කලින් කියන්නම් පොඩ්ඩක් වටපිටාව සද්ද බද්ද ගැන හිතන්න එපා. පොඩ්ඩක් බිසි ඒකයි. එතකොට ළමයි මේ විදියට ඔයාලට මේ මගේ ස්ටෝර් එකේ දැනට ගවුම් ඩිසයින්ස් මං පෙන්නලා තියෙන ඩිසයින්ස් වලින් ගන්න පුළුවන්. ඒ ඩිසයින්ස් වල මම දැන් ප්‍රයිස් එක කියන් යන්න. ඒ කියන්නේ ඔයාලට කෝට් එකක් ගෙදර තියෙනවා නම් මේ වගේ ඒක කෝට් එක නැතුව ගන්න පුළුවන්. නැත්තම් ඔයාලට කෝට් නැත්තම් කෝට් එකත් එක්ක අපෙන් අරගන්නත් පුළුවන්. හරිද? ව්‍යාපාරයක් කරන්න නැත්තම් ඔයාලට අඳින්න මොනාට හරි ඔයාලට තෑග්ගකට දෙන්න. ඒ ඕනම දෙයකට ඔයාලට මේක ගන්න පුළුවන් කෝට් එක ඇතුව හෝ නැතුව. ඉතින් ඔයාලට එහෙම ඒක අපිත් එක්ක කතා කරගෙන ගන්න පුළුවන්. ඉතින් මේ ගවුම ඇවිල්ලා විස්කෝස් මැටීරියල් එකෙන් මහලා තියෙන මේ මං ඇඳන් ඉන්න එක නම් මේක ඇවිල්ලා ළමයි උස අඟල් 52ක් තියෙනවා. මේ මැද ඕපන් එකක් තියෙනවා. හරි ෆැෂන් ඩිසයින් එකක්. හරි ලස්සනයි. ඇඟේ හැඩ වුණත් ලස්සනට පේනවා. මම වුණත් මහත කැත බතල කොටේ වගේ ඉන්නේ. ඉතින් මේක ඇඳහම මං කොච්චර ලස්සනයිද කියලා ඔයාලට පේනවා ඇති. ඉතින් ඔයාලට මම මේකේ ප්‍රයිස් එක කියන්නම්. කෝට් එක එක්ක මේ වගේ හොඳ අත් දෙක තියෙන කෝට් එකක්. මේක ඇවිල්ලා ක්‍රිප් මැටීරියල් එකකින්, මේ බැනියන් මැටීරියල් එකකින් වෙන්නේ. අඳින්න පුළුවන් මේ 2XL coat එක මම ඇඳන් ඉන්නේ. මේකෙන් ඔයාලට ගන්න පුළුවන් කෝට් එකත් එක්ක ගන්නවා නම් 2400යි ඩෙලිවරි ෆ්‍රී. ඔයගොල්ලෝ කෝට් එක නැතුව ගන්නවා නම් ගවුම වෙනදා වගේම 1800යි ඩෙලිවරි ෆ්‍රී. හරිද ළමයි? ඉතින් ඔන්න සිල්ලර ගන්න අයට ඒ ප්‍රයිස් එකට ගන්න පුළුවන් අපේ ස්ටෝර් එකෙන් මේ ගවුම. ව්‍යාපාරයක් කරන්න නැත්නම් ඔයාට මොනාට හරි ගන්නවා නම් ගවුම අපි කියන්නම් පැක් එක මෙහෙමයි වෙන්නේ. ඔයගොල්ලෝ කෝට් එකත් එක්ක ගන්නවා නම් හතරේ පැක් එක. කියන්නේ ගවුම් හතරක් ගන්නවා නම් ඩෙලිවරි එක 7200ක් වගේ මුදලට ගවුම් හතරම ගන්න පුළුවන්. එතකොට එක ගවුමක් 1800 ගාණක් වගේ තමයි වැටෙන්නේ කෝට් එක සහිතව. හරිද? කෝට් හතරක් එක්ක ගවුම් හතරක් 7200යි ඩෙලිවරි ෆ්‍රී. හරිද? එතකොට ඔයාලා ගවුම් තුනේ පැක් එකක් ගන්නවා නම් ගවුම් තුනේ පැක් එකක් ගන්නවා නම් ගවුම් තුන වෙන්නේ 5600යි ඩෙලිවරි ෆ්‍රී කෝට් තුනකුත් හම්බ වෙනවා. ඉතින් ඔයාලට මේ චාන්ස් එක ඔයාලට ව්‍යාපාරයක් චූටියට පටන් ගන්න හරි නැත්තම් ඔන්ලයින්, ඒ කියන්නේ මේවා සාමාන්‍යයෙන් ඔන්ලයින් යනවා ළමයි, ඔන්ලයින් ස්ටෝර් එකක් කරන්න හරි මොනාට හරි. ඔයා කැමති නම් ඔයාට මේ වගේ පොඩියට අරගෙන චූටි මුදලක් දීලා අරගෙන ස්ටාර්ට් කරලා බලන්න පුළුවන්. ඔයාගේ අහල පහල අයට යාළුවන්ට සාමාන්‍යයෙන් ගෑල් ළමයි මේ වගේ ඒවා අඳිනවා. මොකද ඒගොල්ලන්ට එළියට යන්න හරි වැදගත් පාටට ලස්සනට, ඒ කියන්නේ ඔය ඩේ අවුට් එකක් යන්න නැත්තම් ට්‍රිප් එකක් යන්න ඒ වගේ ගිහිල්ලා මේ වගේ ෆොටෝ එකක් ගහලා දාන්න මාර ලස්සනයි ඔයගොල්ලන්ට. මම මගේ ෆොටෝස් ගහලා තියෙනවා දාන්නම් ඔකට ඔයගොල්ලන්ටම තේරෙයි. ඉතින් මේ වගේ ලස්සන ගවුමක් ඔයායි කරගන්න ඕන චාන්ස් එක. එක ගවුමක් ගන්නවා නම් කෝට් එකත් එක්ක 2400යි, කෝට් එක නැතුව ගන්නවා නම් 1800යි, ඩෙලිවරි ෆ්‍රී ඒ දෙකම. ඒ වගේම ඔයගොල්ලෝ කෝට් එක එක්ක ගන්නවා නම් අපේ ගවුම් හතර පැක් එක, ඒක ඇවිල්ලා 7200යි, ඩෙලිවරි ෆ්‍රී. තුනේ පැක් එක ගන්නවා නම් 5600යි ඩෙලිවරි ෆ්‍රී. කෝට් සහිතව ගණන් තමයි දැන් මං කියන්නේ. ඔන්න ආය අහගන්න පැහැදිලිව එක ගවුමක් කෝට් එක එක්ක ගන්නවා නම් 2400යි ඩෙලිවරි ෆ්‍රී. ලංකාවේ ඕනම තැනකට අපි ඩෙලිවරි කරනවා. ඒ වගේම කෝට් එක සහිතව ගවුම් හතර පැක් එක ගන්නවා නම් 7200යි ඩෙලිවරි ෆ්‍රී. ඒ වගේම ගවුම් තුනක් හෝ තුනේ පැක් එක ගන්නවා නම් 5600යි ඩෙලිවරි ෆ්‍රී. ඔය කියපු ප්‍රයිස් මම දැන් තුනක් කිව්වා. ඒ ප්‍රයිස් තුනටම ඩෙලිවරි ෆ්‍රී ලංකාවේ ඕනම තැනකට. ඒ වගේම ගවුම් තුනට අමතරව කෝට් තුනකුත් එනවා. හරිද? ඉතින් මේකේ කලර්ස් එන්නේ නැහැ ළමයි. මම මේ අඳන් ඉන්න මේ ගවුම මේකේ කලර්ස් නෑ. මේ විදිහේ කලර්ස්ම තමයි තියෙන්නේ. වෙන වෙන ඩිසයින්ස් අහන්න එපා. මේක තමයි තියෙන්නේ. වෙන ඒවා නැහැ. හරිද? ඊට අමතරව ඔයාලට ගවුම් හතරට වඩා ගන්න ඕන. කෝට් එකත් එක්ක ගන්නවා නම් මේ ගවුමක් වැටෙන්නේ ළමයි 1650යි. ව්‍යාපාරයක් කරන්න හෝ මොකකට හරි ඉන්නවා නම් සමා වෙන්න මට ප්‍රයිස් කියන්න වෙනවා මෙතන. 1650කට ඔයාලට ගන්න පුළුවන් ගවුම් හතරෙන් උඩ යනවා. 1650ට ඔයගොල්ලෝ ගන්න ගවුම් ප්‍රමාණය අනුව තමයි ඩෙලිවරි චාර්ජ් ඇඩ් වෙන්නේ බර අනුව. හරිද? ලංකාවේ ඕනම තැනකට අපි cash on delivery deposit delivery කරනවා. හැබැයි කෑෂ් ඔන් ඩෙලිවරි කරන්නේ ඔයගොල්ලන්ගේ විශ්වාසය සමගයි. මොකද රිටර්න් කරන්න එපා. ලොකු ලාභ තියාගෙන ගහන් වහන ඒවා නෙමෙයි. ඔයගොල්ලන්ට මේක ඇඳුම් රෙදි අරගෙන මැහුවත් මහ ගන්න බෑ මේ ගානට. කෝට් එකත් හම්බ වෙනවා, ගවුමත් හම්බ වෙනවා. ඒවත් එක්ක ඔයාලට හරිම ලාභයි. හරිද? ඉතින් ඔන්න දැන් මං ආයෙ ඔයාලට සුපුරුදු පරිදි කියන්නම් කෝට් එක නැතුව ඔයගොල්ලන්ට අඳින්න ගෙදර මේ වගේ කෝට් තියෙනවා නම් කෝට් නැතුව අපෙන් ගන්නත් පුළුවන්. කෝට් එක නැතුව ගන්නවා නම් 1800යි. ඩෙලිවරි ෆ්‍රී. හතර පැක් එක ගන්නවා නම් 5400යි ඩෙලිවරි ෆ්‍රී. තුනේ පැක් එක ගන්නවා නම් 4150යි ඩෙලිවරි ෆ්‍රී. කෝට් නෑ එතකොට. හරිද? ඒ ප්‍රයිස් තුන කෝට් එක නැතුව. ඉතින් මම දැන් ඔයාලට කියන්නම් ඔයාලට අපේ ස්ටෝර් එකෙන් ගන්න පුළුවන් ගවුම් ගැන. මේ ගවුම ගන්න පුළුවන් කෝට් එක එක්ක මං ඒ කිව්ව මුදලට. එතකොට මේ තියෙන අපේ අනිත් ලූප් ගවුම මේක ඇවිල්ලා වීඩියෝස් දාලා තියෙනවා මම. මේක කෝට් එකත් එක්ක යනවා නම් ඔයාලට මේකත් ඒ මුදලමයි වෙන්නේ. මේකේ කලර්ස් ටික මම පෙන්නන්නේ මේ. මේ තියෙන කළු පාට. පාට හතරක් තියෙනවා. මේ ඔක්කොම ඔයාලට මේ ගවුම් ඔක්කොම ගන්න පුළුවන්. මේ විදිහට මේ පාට හතර. හරිද? මේ පාට හතර. මේ මම ඇඳන් ඉන්න එක. හරිද? මේ මම ඇඳන් ඉන්න එක මේ එක මේ ගවුම් හතරයි. එතකොට අපේ ස්ටෝර් එකේ ස්මෝල් ගවුමක් යනවා. ඒකයි ගවුම් එතකොට තියෙනවා ළමයි පහයි හයක්. එතකොට ගවුම් ඔයාලට මේකෙන් එකම ජාතියෙන් පාට හය හතරෙන් හතරයි. මම ඇඳන් ඉන්න එකයි පහයි. මේ ස්මෝක් එකයි හයයි. හරිද? එතකොට ගවුම් හයක් ගන්න පුළුවන්. එතකොට ගවුම් හයක් කියන්නේ තොග ගාණක් නේ. එතකොට මේක ගවුමක් වැටෙන්නේ 1650 ගානේ. ඩෙලිවරි ඇඩ් වෙනවා ඒකට. ගවුම් හතර පැක් එක නම් ඔයා ගන්න මෙහෙම කෝට් එකත් එක්ක 7200යි කෝට් එක සහිතව. කෝට් හතරයි ගවුම් හතරයි 7200යි. ගවුම් තුනයි කෝට් තුනයි 5600යි ඩෙලිවරි ෆ්‍රී. එතකොට ගවුම් එකයි කෝට් එකයි 2400යි ඩෙලිවරි ෆ්‍රී. ගවුම් එකයි කෝට් එක නැතුව 1800යි ඩෙලිවරි ෆ්‍රී. ගවුම් තුනයි කෝට් නැතුව 4150යි ඩෙලිවරි ෆ්‍රී. ගවුම් හතරයි කෝට් නැතුව 5400යි ඩෙලිවරි ෆ්‍රී. හෝල්සේල් යනවා නම් කෝට් එක එක්ක 1650යි, කෝට් එක නැතුව යනවා නම් 1250යි. එහෙම තමයි ප්‍රයිස් වැටෙන්නේ කෝට් එක නැතුව. හරිද? ඒ කිව්වේ. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් අපේ ස්ටෝර් එකට ඇවිල්ලා විසිට් කරලා ගන්න පුළුවන්. නැත්තම් ඔන්ලයින් අපි කුරියර් කරනවා ඕනම තැනකට. ඉතින් ඔයාලට දැන් ඔයා හිතන්න මේ ගවුම් හතරම විතරයි හතර පැක් එකට ගන්න පුළුවන් නෑ. මේ ස්මෝක් ගවුම, මේ මං ඇඳන් ඉන්න ගවුම, මේක ඒ විදිහට ඔයාලට කස්ටමයිස් කරලා, ඒ කියන්නේ ඔයාලට කැමති විදිහට හදාගෙන පැක් එක ඒ විදිහට ගන්න පුළුවන් අපේ. එතකොට වැටෙන්නේ අර මුදලම තමයි, ගාන වෙනසක් වෙන්නේ නැහැ. ඉතින් ළමයි එහෙනම් මං ඔන්න ඔයාලට පැහැදිලි වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් ඔයාලට මේ විදිහට හොඳ ලස්සන දිග ගවුමක් ඔයාලට අරගන්න පුළුවන්. මේක ළමයි ඉතාලියන් ක්‍රෂ් මැටීරියල් එක. මේ ගවුම් හතර ඉතාලියන් ක්‍රෂ් මැටීරියල්. හරිද? ඉතාලියන් ක්‍රෂ් මැටීරියල්. මේ වගේම තමයි ඕපන් එකක් තියෙනවා. මේ හතර ඉතාලියන් ක්‍රෂ්, මේ දෙක ස්මෝක් කරලා තියෙන එකයි මං ඇඳන් ඉන්න එකයි විස්කෝස්. හරිද? එහෙනම් ඉතින් එන්න අපේ ස්ටෝර් එකට ඉක්මනට ඇවිල්ලා ඔයාලට මේ චාන්ස් එක කරගන්න පුළුවන්. කැමති නම් කෝට් එකත් එක්ක, කැමති නැත්නම් කෝට් එක නැතුව ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට කෝට් එකක් ගෙදර තියෙනවා නම් ඉතින් බොරුවට ගන්න ඕනේ නැහැ. ඉතින් කෝට් එක තියෙනවා නම් ඔයාලට ගන්න පුළුවන් මේ විදියට අපේ ස්ටෝර් එකෙන්. මම දැන් ඔයාලට ඊළඟ වීඩියෝස් ටික වෙන වෙනම අරන් එනවා අපේ ස්ටෝර් එකේ අනිත් අයිටම් ගැන. ඔයගොල්ලන් කිසිම අප්ඩේට් එකක් මම මේ දවස් ටිකේ දුන්නේ නෑ අලුත් ගවුම් හින්දා. ඉතින් එන්න ඇවිල්ලා අරගන්න පුළුවන් මහරගම වත්තේ ගෙදර අපේ ගෙදර ළමයි තියෙන ෂොප් එක නෑ. WhatsApp number එක ඩිස්ප්ලේ එකේ දාලා තියෙනවා. ඉක්මනට එන්න, ඉක්මනට කතා කරන්න. ව්‍යාපාරයක් කරවන්න හරි මොනාට හරි ඇවිල්ලා අරගන්න පුළුවන්. එහෙනම් මං යනවා ඔයාලට සුබ දවසක් වේවා..